ඉතින් අයිබෝවන් මගේ ආදරණීය මිතුරු කැරට එහෙනම් හැමෝම පැටතෝද හෙවන්සි තවත් එක් මහා කීකුම් දෙන කතාංගයක් වෙත ඔබ සියලු දෙනාම ආදරෙන් ගෞරවයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ 178 වෙනි සන්ධිස්ථානය. එනම් සිවයන්ගේ ඊරණම සදාහටම වෙනස් කරන ලද පුරාණතම රහස එරිදර වූ මොහොත ගැනයි. වැඩි වෙලාවක් නාස්ති කරන්නට අවශ්‍ය නැහැ. මන්දයත් අද අපට හමු වන්නේ ඩූකිව් අධිරාජ්‍යයේ පැවති බලවත්ම ඩූෂන් ශ්‍රේණියේ පෙවෙනියෙකුගේ ආමරණීය උරුමය වන නිසාවෙන්. ඉතින් මේ කතාංගය ආරම්භ වන්නේ නව ගැඹුරු නාග ගෝත්‍රයේ වැඩිහිටියා වන යාවෝන් මින්ගේ අතිශය පැරෑරුම් හඬකින්. ඔහු කෙලින්ම සොයන් දෙසට හැරි ඇසුවේ සොයන් සහෝදරයා ඔබ කවදා හෝ ඩීමන්ෂන් හුවන් නැත්තම් කහවුල්පත් යස්ස සාන්තුවරයා ගැන අසා තිබෙන මත සොයන්ගේ මුහුණේ වූ සියලු ඉරියව් තප්පරයකින් ඝනීභවනය වුණා. ඩීමන්ෂන් හුවන් සොයන් බියමුතු ස්වරයකින් ඇහුවා ඔබ මේ කතා කරන්නේ පුරාණ යුගයේ අහස සහ පොළව තනි කළ අර්ධ දෝඩි මට්ටමට පවා ළඟා වීමට ආසන්න වූ බලවත්ම යස්ස රජු ගැනද. ටික වෙලාවකට පසු සොයන් සංසුන් ස්වරයකින් ඇහුවා මේ කහවුල්පත් යස්ස සාන්තුවරයා ඔබේ ගෝත්‍රයට අයිති නැති වුණත් ඔහුට හොඳ සම්බන්ධයක් තිබුණා නේද? යාවෝමින් සිනාසුනේය. ඔව් අපේ ගෝත්‍රය සතුව කහදිය උල්පත් සිරා පළකයක් තිබෙනවා. මේක ඇතුළත කහ උල්පත් යස්ස සාන්තුවරයාගේ සමස්ත බලය හා සියලුම ඥානය අඩංගුයි. එපමණක් නොවෙයි අර්ධ තෝටි මට්ටමේ ප්‍රවේණකුගේ සාර රුධිරය පවා එහි සුරක්ෂිතව තියෙනවා. සාර රුධිරය මේක ඇහුණු ගමන් සොයන්ගේ හදවත කිකුරුම් හඬකින් වේවුලන්න පටන් ගත්තා. කටකතා අනුව මේ සාර රුධිරය ලබා ගන්න ඕනෑම අයෙකුගේ සත්‍ය අභ්‍යවකාශයේ බිඳගෙන ඉහළ යන බව ස්ථිරයි. නමුත් සොයන් තමන්ගේ තෘෂ්ණාව යටපත් කරගෙන ඇහුවේ එසේනම් ඔබේ ගෝත්‍රය තවමත් එය ලබා නොගත්තේ ඇයි? යාවෝමින් සුසුමක් කෙරිය. මේ කහදිය උල්පත් සිරා පළකය උඩ පීසනේ මුත්‍රා කුසලතා 3ක් තියෙනවා. පළමුවෙන්න යෙලෝ ස්ප්‍රින් ඇඟිල්ල. ඒක ටියන් මට්ටමේ පහළ කුසලතාවක්. දෙවැන්න යෙලෝ ස්පින් අත්ල ටියන් මට්ටමේ මැද කුසලතාවක්. නමුත් බීසනය පවතින්නේ අන්තිම කුසලතාවෙයි. ඒක තමා යෙලෝ ස්පින් දිව්‍ය කෝපය. යෙලෝ ස්පින් දිව්‍ය කෝපය සොයන් දැන සිටියේ මේක දෝෂෙන් කෙනෙක්ගේ සටන් ඵලය වුවද විනාශ කිරීමට සමත් අවකාශ බිඳින නිපුණතාවයක් බවයි. අපේ ගෝත්‍රයේ කිසිම කෙනෙක් මේක පුහුණු කරලා නැහැ. ඕක පිහිටලා තියෙන්නේ සිලා පළකේ අතිශයම ගැඹුරුම කොටසේ. ඒක විවුර්ත කිරීමට ගියොත් සාර රුධිරය පවා විනාශ වෙන්න පුළුවන්. යාවෝමින් පැහැදිලි කළේය. එසේනම් යාවෝමින් සහෝදරයා ඔබ මේ සියල්ල මට කියන්නේ ඇයි? සොයන් ඇසීය. යාවෝමින්ගේ දැස් සොයන්ගේ ශරීරය තුල වූ උණුසුම වෙත යොමු විය. වෙන කාටවත් බැරි වුණත් ඔබට සාර්ථක කර ගැනීමේ අවස්ථා ඉතා ඉහළයි. මේකට අවශ්‍ය වන්නේ අතිශයම බලවත් අධ්‍යාත්මික බලයක්. මොකද සිලා පළකය ඇතුලේ ඩීමන්ෂන්ගේ අවශේෂ ආත්මය ආරක්ෂකයෙකු ලෙස පවතිනවා. අපට අවශ්‍ය මේ යෙලෝ ස්පින් දිව්‍ය කෝපය පුහුණු කරන ක්‍රමයයි. ඔබ එහෙම කියන්නේ මගේ දිව්‍යමය ගිනිදැල්ල නිසා සහ උසස් හෙමලි ස්ටේට් මට්ටමේ ආධ්‍යාත්මික බලය නිසායි. ඔව් මේ රහස පිටතට ගියොත් දෝෂෙන් පෙබලයන් අපේ ගෝත්‍රයට පහර දෙනවා. ඒකයි අපි මේ ගැන රහසක් විදියට තියාගෙන ඉන්නේ. සොයන් එකඟ විය. එසේනම් මේ අවශේෂ ආත්මය කොතරම් බලවත්ද කියා මටත් බලන්න ඕනේ. මම එක රැයක් විවේක ගන්නම්. හෙට උදේට අපි සියලු දෙනාම එම සිලා පළකේ වෙත යමු. ඊළඟ දවසේ වුන් නව ගැඹුරු නාග ගෝත්‍රයේ පිටුපස කඳු ඇටිය වෙත ගමන් කළේය. එහි මැද යෝධ කන්දක් මෙන් අඳුරු තද කහ පැහැයෙන් යුත් කහදිය උල්පත් සිලා පළකයක් පිහිටා තිබුණා. එය වටා පීසෙනේ පිරුණු ආලෝක වලලු කැරකුණි. ඒ වෙලාවේ සොයන් එම සිලා පළකයෙන් පිටවන අධ්‍යාත්මික පීඩනය දැඩිව දැනගත්තේය. මේ තියෙන්නේ ඩීමන්ෂන් හුවාන්ගේ අවශේෂ ආත්මය විතරයි. හැබැයි මේ පීඩනය පවා මේ තරම් භයානකයි. යාවෝමින් හිස සැලුවේය. මමද උත්සාහ කළා. මාගේ අධ්‍යාත්මික බලය ඇතුළට ගිය සැනින් මට දැනුනේ යකඩ පවුරකට බැඳුණා වගේ. සොයන් අවසාන තීරණය ගත්තේය. මට විශ්වාස නැහැ. නමුත් මට උත්සාහයක් දිය හැකියි. සොයන්ගේ ආත්මය අර්ධ ආත්මීය මට්ටමේ සත්‍යයක් විහිදුවමින්
තම ශරීරයෙන් පිටතට ඇවිත් ගිකුරුම් සහිත වේගයකින් ශිලා පලකයේ වෙතට ගමන් කළේය. විශාල ශබ්දයක් එක්ක සොයන්ගේ ආත්ම දේහය ශිලා පලකය හා ගැටි අවකාශයේ අන්ධකාරය තුරට ඇතිගෙන ගියේය. ඇතුළත සොයන් පුදුමෙන් වටපිට බැලුවේය. එහෙනම් මෙයයි ශිලා පලකය ඇතුළත ඇති ආත්මීය අවකාශය. මේ කාදිය උල්පත් යස්ස සාන්තුවරයා නමටම ගැලපෙන කෙනෙක් සොයන් ඉදිරියට ගමන් කරද්දී සෙනෙකයකින් ගිකුරුම් සහිත ශබ්දයකින් විදුලි කෙටීම් වැටෙන්නට විය. ඒවා ඔහුගේ නොපෙනෙන ආධ්‍යාත්මික පවුර හමුවේ වහාම විනාශ වී ගියේය. ටික වේලාවකින් අකුණු සැර සංසුන් විය. ඒ විට අහස පලාගෙන ආ භයානකම හඬක් ඇසුණි. යලෝ ස්පින් ඇඟිල්ල කාතු මුදුනක් මෙන් වූ දැවැන්ත කහ පැහැති ඇඟිල්ලක් සොයන් වෙතට කඩා වැටුණි. සියයන් සිය දෝෂී සත්‍ය රැස් කර එය තවත් විශාල ආත්මීය ඇඟිල්ල බවට පරිවර්තනය කරයි. ඇඟිලි දෙක ගැටුණු සැනින් නිහඬ නමුත් විනාශකාරී ඵලයකින් සෙනිකවම වාෂ්ප වී ගියේය. එය විනාශ කළ සැනින් විශාල කහ පැහැති අත්ලක් පොළවෙන් මතුවී සියයන්ව මිරිකා ගත්තේය. සොයන් සංසුන් හඬින් ඇහුවේ එච්චරද? ඔහුගේ ආධ්‍යාත්මික බලය පුපුරා ගොස් එම විශාල අත කැබලි වලට ඉරා දමන ලදී. සොයන් කිගුරුම් හිත හඬින් කෑ ගැසුවේ ඩීමන් සෙන් ඔබේ මේ සුළු තාක්ෂණික ක්‍රමවලින් මට හානියක් කරන්න බෑ. සොයන්ගේ හඬ දෝහොන් කාර දෙන විට ඔහු ඉදිරි විට තිබූ කන්දක් පුපුරා ඒ තුලින් විශාල කහ පැහැති සිංහාසනයක් පිටතට ආවේය. කහ වස්ත්‍රයකින් සැරසුණු යෝධ භූත රූපයක් ඒ සිංහාසනයේ මත වාඩි වී සිටි. පුංචි මිනිසෙක් ඔබ මේ නොපෙනිය යුතුව තිබුණා. ඩීමන් සෙන්සුවාන් කියනකොට සොයන් බිය නොවිය. ඔබ දැන් ඉතිරි වුණු මුරණ්ඩු අවශේෂ ආත්මයක් පමණයි. මට ඔබේ සාර රුධිරයයි යෙලෝ ස්පින් තීව්‍ර කෝපයේ පුහුණු ක්‍රමයයි ඒවා මට දෙනවා නම් මම යන්නම්. ඩීමන් සෙන්හුවාන්ගේ ආත්ම දේහය සිංහාසනයේ මතින් ඒ වෙලාවේ ගුගුරුවා නැගිට්ටේය. ඔබට මගේ දායාදය අවශ්‍ය නම් මුලින්ම මාව පරාජය කරන්න. උසස් හෙවල ස්ටේට් ආත්මයක් අවසනාවකට මගේ ආත්මය තැනටමත් දෝ පන්තියට ආත්මීය වශයෙන් ඇතුළු වී අවසන්. එහෙනම් ඔබට මා සමග සටන් කළ හැක්කේ කෙසේද? ඩීමන් ෂෙන් ඇසිය. දෝ පන්තිය යන වචනේ ඇහෙනකොට සොයන්ගේ හදවත ගැස්සී ගියත් ඔබ සැබෑ ඩීමන් ෂෙන් හුවාන් කෙනෙක් නම් මම සටන් කරන්නේ නැහැ. නමුත් ඔබ අවශේෂ ආත්මයක් විතරයි. සොයන්ගේ ආත්ම ශරීරයේ සෙනිකෝම අඩි 1000ක් විශාල දැවැන්ත යෝධයේ බවට පරිවර්තනය විය. ඔහු භයානක අත්ලකින් පහර දුන්නේය. ඩීමන් ෂෙන්ගේ කෑ ගැසීමේ බිම පුපුරා ගොස් ඒ තුලින් විශාල කහ පැහැති අත් ගණනාවක් එළියට ඇවිත් සොයන්ගේ මහා දේහේ ගැටුණි. සොයන්ගේ මුඛයෙන් අධික උෂ්ණත්වයක් සහිත ආධ්‍යාත්මික ගිනි දැල්ලක් පිටතට ඇවිත් එම විශාල අත් සෙනිකයකින් කැපෙලිවලට ඉරා දමන ලදී. ඩීමන් ෂෙන් පුදුමයෙන් බැලුවේ ඔබේ ආධ්‍යාත්මික සත්‍යයට ඇත්ත වශයෙන්ම දිව්‍යමය ගිනිතැල්ලේ බලය තියෙනවා. ඩීමන් ෂෙන් තවදුරටත් කල් මැරුවේ නැත. ඔහු තම දෑත්වල හස්ත මුද්‍රා ඉමහත් වේගයකින් වෙනස් කරන්නට පටන් ගත්තේය. අවකාශයේ ඉබේටම කඩා වැටෙන්නට විය. මෙය ඩීමන් ෂෙන්ගේ දරුණුතම අවසන්ම ප්‍රහාරයයි. යෙලෝ ස්පින් තීව්‍ර කෝපය. ඩීමන් ෂෙන් තම සැබෑ ස්වරූපය ගත්තේය. මහා යෝධයෙක් බවට පරිවර්තනය වූ ඔහු කට විවර කළේය. පුරාණ හා දරුණු ශබ්ද තරංගයක් ගිකුරුම් සහිත මකරකුගේ ගර්ජනාවක් මෙන් අවකාශය පසාරු කරගෙන පැමිණියේය. එම මාරාන්තික ශබ්ද තරංගය සොයන්ගේ විශාල ආධ්‍යාත්මික දේහය මුළුමනින්ම යටපත් කළේය. යෝධ දේහය ශෙනිකයෙන් විනාශ වී සොයන්ගේ ආත්මීය ස්වරූපය පවා මායාවක් බවට පරිවර්තනය විය. ටිකකින් මේ මුළු ස්ථානයම නිහඬ විය. ඩීමන් ෂෙන් හුවාන් හිමින් මෙසේ පැවසීය. ඔබ මගේ යෙලෝ ස්පින් දිව්‍ය කෝපයෙන් මර දැමීම නිස්පර දෙයක් නොවේ. නමුත් මේ වචනේ පිට වූ සැනින් අඳුරු මැදින් විචිත්‍රවත් ගිනි දැල්ලක් පුපුරා ගියේය. ඒ සොයන් ඔහු තම දිව්‍යමය ගිනි දැල්ලේ අසීමිත ආරස්සාව යටතේ මේ ප්‍රහාරයෙන් දිවි කලවාගෙන තිබුණේ. සොයන් හඬ නැගුවේ මේ භයානක තව නිපුණතාවය ඩීමන් ෂෙන් ලෙස හැඳින්වීමට සුදුසුයි. ඩීමන් ෂෙන් මේ වෙලාවේ පුදුමයෙන් අහන්නේ දිව්‍යමය ගිනි දැල්ලක් මේ ප්‍රහාරයෙන් පවා ඔබ දිවි කලවා ගත්තේ කොහොමද? ඩීමන් ෂෙන් ගෞරවයෙන් යුතුව සොයන් දෙස බලා සිටියේය. ඔබ මගේ දිව්‍ය කෝපයට මුහුණදී ඒක දරාගත් නිසා ස්වාභාවිකවම මම එය ඔබට ලබා දෙන්නම්. ඔහු ඉඟියක් කළ සැනින්
ජෙලෝ ස්පින් තිබ්බ කෝපය ඇතුළු මූත්‍රා කුසලතා තුනේම සමස්ත තොරතුරු ධාරාවක් සෝයාන්ගේ හිස තුරට ගලා ගියේය. සියෝයන් එතකොට තාමත් ඈත් එකතු කර පරම ගෞරවයෙන් ආචාර්ය කළේය. වැඩි හිටියනි ඔබට බොහොම ස්තුතියි. ඩීමන්සන් සිනාසෙමින් මෙසේ කීවාය. මම මෙහි නතර වුණේ මාව පරාජය කළ හැකි කෙනෙක් එනතුරු බලාගෙනයි. ඔබේ අධ්‍යාත්මික ආත්මය දැනටමත් මේ දිව්‍ය කෝපය පුහුණු වීමේ නිර්ණායක ඉක්මවා ගොස් ඇත. ඊට පස්සේ ඩීමන්සන් තමන්ගේ ආත්ම දේහය තුළ තිබූ දීප්තිමත් රන්වන් සාර රුධිරය තියරය වැනි දේහයෙන් 10ක් පිටතට ගත්තේය. ඩීමන්සන් හුවන් ඩෝඩි මට්ටමට යාමට බැරි වුණු අවසාන රහසත් හෙළි කළේය. මට තෝ පන්තියට ළඟා වීමට නොහැකි වූයේ මගේ අවසාන පියවර සම්පූර්ණ කරන්න බැරි වුණු හින්දායි. මේ ලෝකේ මොනයම් දෙයක හරි අඩුවක් තිබෙනවා. ඔහු සෙනෙකවම එම රන්වන් සාර රුධිරය සොයන්ට බාර දුන්නේය. සොයන් එම මහා නිදානය රැකගත්තේය. ඩීමන්සන්ගේ අවශේෂ ආත්මය අවසන් වරට සිනාසෙමින් මේ ලෝකයෙන් සදාටම අතුරුදහන් විය. මුළු අවකාශයේම හිස් විය. සොයන් තමන්ගේ මහා නිදානය සමග පිටතට පැමිණියේය. ආර්ථ දෝදී ඵලයක් සහිත සාර රුධිරයත් අවකාශයේ බිඳින ජෙලෝ ස්පින් තිව්ව කෝපයත් දැන් සොයන්ගේ අතේ. ඉතින් මේ ගල්පුරුවෙන් එළියට ආපු සොයන් ජයග්‍රහණයේ ලකුණු පෙන්වatti. යාවෝ මින්ටත් ලැබුණු තාක්ෂණය බලන්න අවශ්‍ය වුණා. ඒත් ඒ ප්‍රහාරයේ සලකුණ පරීක්ෂා කරන්න උත්සාහ කරද්දී ආත්ම සත්‍යයේ බලපෑම නිසා වේවමනේ දාලා අමාරුවෙන් බේරුණා. ඔහුට තේරෙනවා තමා තාමත් මේ මට්ටමට ඇවිත් නැති බව. කෝපයට පස්සේ සොයන් රන්සාර රුධිර බෝතලය පිටතට අරගෙන යාවෝ මින් සහ කයිලින් ඇතුළු මිතුරන් අතරේ බෙදා දෙනවා. යාවෝ මින්ට ලැබුණු බින්දුවෙන් ඔහුට අවුරුදු 3ක් ඇතුළත තරු 3 දෝෂෙන් කෙනෙක් වෙන්න පුළුවන් බව කියනවා. ඉතුරු වුණු බින්දුවක් සොයන් වෙන් කරගන්නේ යාවෝ ලාවෝ වෙනුවෙන්. දැන් වැදගත්ම දේ තමයි දේශපාලනික තීරණය. සොයන් යාවෝ මින්ගෙන් ඉල්ලනවා නව පාතාල පිඹුරන් කයවිසු පුරාණ මකර වංශයේ කැටුමට උදව් නොකර ඉන්න කියලා. පෙති උපකාර වශයෙන් තයිසු මකරුන් සමග සත්‍යමත් සන්ධානයක් ඇති කර දෙන බවට සියෝයන් පොරොන්දු වෙනවා. මේක භයානක කිව්සුමක්. මොකද දිව්ව යස පීනිස් ගෝත්‍රය දැනටමත් මකරු දූපතට පහර දෙන්න සූදානම් වෙලා ඉන්නේ. නමුත් සොයන්ගේ හැකියාව විශ්වාස කරපු යාවෝ මින් අවසානයේ එකඟ වෙනවා. කිව්සුම අවසන් කරලා සියෝයන් සහ කයිලින් ආයෙත් කහ උපත් ළඟට එනවා. කයිලින් මේ ඉන් බලයෙන් පිරුණු ජලයේ තම ශරීරයේ දැඩිකරණයට ලක් කරන්න අවශ්‍ය වුණා. ඉතින් සොයන් ඇයට නවවන සේනියේ නිදානයක් වන බෝධි මහා පුනර්ජීවන පෙත්තකුත් දීලා තීරණාත්මක මොහොතක ගන්න කියලා උපදෙස් දෙනවා. ඊට පස්සේ සත්වර්ණ කියලා දමන පිඹුරෙක් බවට පත්වුණු කයිලින් කහ උල්පත් වලට කිමි දෙනවා. සොයන් අසල පර්වතයක් මත හිඳගෙන යස්ස සාන්තුවරයාගේ සාරලේ බිඳුවක් පිටතට අරගෙන එයා අවශෝෂණය කරන්න පටන් ගන්නවා. මේ සාරලේ බිඳුව නිකුත් කරන ප්‍රචණ්ඩ සත්‍ය තරු පහේ දෝසුන් කෙනෙකුට උනත් පුපුරවා දාන්න පුළුවන් තරම් භයානකයි. සොයන් තමන්ගේ අමුතු කින්න යොදාගෙන පැය ගණනක් තිස්සේ මේ සත්‍ය පිරිපහදු කරනවා. අවසානයේදී මේ ප්‍රචණ්ඩ සත්‍ය පාලනය කරලා තමන්ගේ ශරීරයට උරා ගන්න ඔහු සමත් වෙනවා. මේ අවශෝෂණයෙන් පස්සේ සොයන්ගේ ඵලය තරු එකේ දෝෂෙන් කෙනෙක්ගේ අගභාගයේ පසු කරමින් නිල වශයෙන් තරු දෙකේ දෝෂෙන් මට්ටමට පිවිසෙනවා. හරි යාළුවනේ, ඒ සමගම සොයන්ට මහත් අනාගත බලයක් හිමි කර දුන් අපේ මේ දෙවන්ත කතාංගය මෙතනින් අවසන් වෙනවා. ඔබගේ අදහස් කොමෙන්ට් තුලින් අනිවාර්යයෙන්ම කියන්න. එහෙනම් අපි ඊළඟ මහා සටනෙන් හම්බ වෙමු. එතෙක් පරිස්සමෙන් ඉන්න. ආයිබෝවන්. මගේ කතාන අහන හැමෝටම ආදරෙයි.